ආයුබෝවන් අද තවිකේෂන් නතු ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔනේ යාළුවනි අවිකේෂන් වලින් අද මම ඔයාලට ගෙනාවේ පොඩි වීඩියෝ එකක්. මේක අපි try කරපු අලුත් වැඩක් ගැන වීඩියෝ එකක්. දැන් ඔයාලට මේ පේන drawing එකෙන් ඔයාලට අපේ අලුත් වැඩේ ගැන හොඳ අදහසක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඔයාලා දන්නවනේ ලෝහමය දේවල් පාහන්න වෙල්ඩින් ටාන්ට් එක කියන උපකරණය අනිවාර්යයෙන්ම උවමනා දෙයක්. මේ වෙල්ඩින් ටාන්ට් එක නැතුව වාහන බැටරි කීපයක් එකතු කරලා යකඩ පාහන්න අපි try කරපු අලුත් සරල ක්‍රමයක් ගැන තමයි අද අපි මේ වීඩියෝ එක ගේන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා අපේ මේ වීඩියෝ එක බලලා හොඳයි කියලා හිතනවා නම් වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාගේ යාළුවෙක්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඔයාලා අවික්‍රේෂන් channel එක තාමත් subscribe කරලා නැත්නම් අපි දාන අලුත්ම වීඩියෝ දැනගන්න වීඩියෝ එකට පහළින් නැති subscribe button එක click කරලා ඊට හයින් නැති bell button එක click කරලා තියාගන්න අමතක කරන්න එපා.